ආදරණීය දවසක් වේවා. ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා නිරයිස් YouTube channel එකට. අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ තේ වෙලාවට රසම රස කෑමක් ඉක්මනින් හදාගන්නේ කොහොමද කියලා. හරියම රසට තියෙනවත් ඒ කඩයක් කරන ඔයාලටත් මේක අලුත් කෑමක් හඳුන්වලා දෙන්න පුළුවන්. කෑම බිස්නස් එකක් කරන කෙනෙකුට මේක ආදායමක් විදිහට කරගෙන යන්නත් පුළුවන්. මේක හදලා දවස් දෙකක් වගේ කල් තියා ගන්නත් පුළුවන්. ඉතින් දැන් බලමු මේක හදන විදිහ. හදන ගමන් අනිත් විස්තර ගැන කියලා දෙන්නම්. 100 ග්‍රෑම් 125ක් ඕන වෙනවා. ඉතින් මේ විදිහට මම ඔයාලට අඬු කෝප්පෙට අරන් කිරලා පෙන්නන්නම්. එතකොට මේ වගේ ස්කේල් එකක් නැති කෙනෙකුට සව් ටික කිරා ගන්න ලේසි වෙනවා. මේස හැඳි වලින් නම් සව් මේස හැඳි 10ක් ඕන වෙනවා. ඒ වගේම අඬු කෝප්පෙන් නම් ඔයාලට පේනවා ඇති මෙන්න මේ ප්‍රමාණය තමයි අඬු කෝප්පකින් ගන්න ඕනේ. මුලින්ම මේ වගේ බෝල් එකක් අරගෙන සව් ටික දාලා ඊට පස්සේ සව් ටික පෙඟෙන්න තියන්න ඕනේ. අපි අනිත් වැඩ ටික කරලා ඉවර වෙනකොට මේ සව් ටික පෙඟිලා ඇති වෙනවා. සීනි කෝප්ප 3 කාලට වඩා චූටක් වැඩියෙන් තමයි අරගෙන තියෙන්නේ. සීනි ප්‍රමාණය යන්තම් අඩු කරලා තමයි මම හදන්නේ. ඔයාලා මේක හොඳ පැණි රහට හදනවා නම් සීනි කෝප්ප 1යි කාලක් වගේ අරගන්න. ඉතින් මේ ගත්ත සීනි ප්‍රමාණයෙන් මං කෝප කාලක් විතර මේ පෑන් එකට දා ගන්නවා. සීනි පැණි එක හදන්න දන්න කෙනෙක් ඉන්නවා නම් හදාගත්තු සීනි පැණි කෝප්ප 3 කාලක් ඕන වෙනවා. ඒ වගේම ගෙදර හදපු සීනි පැණි තියෙනවා නම් ඒත් ඔයාලට ඒ ප්‍රමාණයම ගන්න පුළුවන්. ඉතින් සීනි පැණි එක හදන්න දන්නේ නැති අයට තමයි මම මේ කියලා දෙන්නේ. මේ හදාගන්න එකට ලස්සන පැණි පාටක් ගන්න නම් අපි කැරමල් එක හොඳ පාටට ගන්න ඕනේ. ඉතින් මේ විදිහට අඩු ගින්දරේ තියාගෙන ඔයාලා පාට මාරු වෙනකම්ම තියාගන්න. ගින්දර වැඩි කරගෙන කැරමල් එක පාට කරගත්තොත් එහෙම කැරමල් එක තිත්ත වෙනවා. ඒ නිසා මේ වගේ මද ගින්දරේ තියාගෙන ඔයාලා කැරමල් එක ගානකට ගන්න ඕනේ. කැරමල් එක හැදිලා පාට වෙලා ඉවර වෙනකොට මේකට උණු වතුර ඕන වෙනවා. කැරමල් එක මෙන්න මේ ගානට පාට වෙලා ආවට පස්සේ මේකට මම උණු වතුර කෝප භාගයක් දාගන්නවා. කෝප එකක්ම ගත්තට මම භාගයක් අයින් කරා. ඉතින් ඊට පස්සේ මේකේ සීනි කැට වෙලා තියෙන මේ කැරමල් ටික දිය කරගන්න ඕනේ. කැරමල් එකට උණු වතුර දානකොට අත පොඩ්ඩක් උස්සලා දාන්න. මේ කැරමල් එකේ රස්නේ අතට වදින්නත් පුළුවන්. ඉතින් මෙන්න මේ ගානට දිය කරගත්තට පස්සේ මම ඉතුරු සීන් ටික මේකට දාලා දිය කරගන්නවා. සීනි ටික දිය වුණාට පස්සේ ඔයාලා මේ සීනි පැණි එක තව චුට්ටක් හැඳි ගගා තියාගන්න. මෙන්න මේ විදිහට පොඩ්ඩක් නටනකම් විතරක් තියාගත්තාම ඇති. ඊට පස්සේ මේක නිවෙන්න විනාඩි 5ක් විතර තියලා තියෙනවා. මේක හොඳටම නිවෙන්න තියලා තියන්න එපා. එහෙමනොත් එහෙම මේ පැණි එක ටිකක් ගල් වෙනවා. එහෙම වුණොත් එහෙම ඔයාලට ආයෙත් මේක පොඩ්ඩක් ලිපේ තියලා උණු වතුර මේස හැඳි දෙකක් විතර දාන්න. එතකොට ඔයාලට ආයෙත් මේ වගේම දියර ගතියට ගන්න පුළුවන්. ඒක පැත්තකින් තියලා මම මේ බෝල් එකට ගාගත්තු පොල් බෑ එක පොල් දා ගන්නවා. ඊට පස්සේ මේ බලන්නකෝ මම මේ පැණි ටික අඬු කෝප්පෙට දාලා අරගෙන ආවේ. අඬු කෝප්පෙන් 3 කාලක් තියෙනවා. මේ ප්‍රමාණය පොඩ්ඩක් අඩු වුණත් කමක් නැහැ. අපිට මදි පාඩුවට උණු වතුර ටිකක් පස්සේ දාගන්න පුළුවන්. මේ විදිහට පැණි ටික මම පොල් එකට දාලා ටිකක් කලවම් කරගන්නවා. මේකට මම දැන් හාල් පිටි කෝප්ප එකක් දාගන්නවා. හාල් පිටි බෙදලා නෙවෙයි නිකන් අරගෙන තියන්නේ. ඔයාලට ඉන්දියාපේ පිටි උනත් ගන්න පුළුවන්. හාල් පිටි ටික මම මේ විදිහට හලා ගන්නවා. හාල් පිටි ටික ටිකක් කලවම් කරනවා. ඊට පස්සේ මම සව් ටික පෙරලා මේකට දාගන්න හදන්නේ. මේ බලන්න සව් ටික හොඳට පෙඟිලා තියෙන්නේ.
වතුර ටිකක් පෙරුණාට පස්සේ තමයි මම මේකට එකතු කරගන්නේ. එකතු කරලා මේක හොඳට කලවම් කරන්න ඕනේ. ඉතින් මේකට එකතු කරගත්තු පැණි ප්‍රමාණය මදි වෙලා තියෙනවා. මම මේ වෙලාවේදී උණු වතුර මේස හැඳි 4ක් විතර එකතු කරගන්නවා. ඔයාලට පුළුවන් පදම බලාගෙන උණු වතුර එකතු කරගන්න. මේක ගොඩක් ඝන පදමටත් දිය පදමටත් නෙවෙයි සාමාන්‍ය ගාන තමයි තියෙන්න ඕනේ. මේ වෙලාවේදී මම ලුණු පොඩ්ඩක් එකතු කරගන්නවා. ඒ වගේම කරද මුංගු කුඩු ටිකකුත් එකතු කරගන්නවා. ඒ ටික මම හොඳට කලවම් කළා. ඉතින් මෙන්න මේ පදමට තමයි මේක තියෙන්න ඕනේ. බලන්න ගොඩක් වතුර ගතිය මේකේ නැහැ. මම මේ ටික ස්ටීම් කරන්න අරගෙන තියෙන්නේ මෙන්න මේ වගේ පොඩි බෝල්. ඔයාලට මේ වෙනුවට ගෙදර පෝසිලෙන් අඬු කෝප්ප තියෙනවා නම් ඒවා වුණත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට මම පොඩියට කෙහෙල් කොළ කපලා මේ බෝල් වලට දාගන්නවා. මෙන්න මේ විදිහට තමයි කෙහෙල් කොළ ටික ලස්සනට දාගන්නේ. අඩියෙන් පොඩ්ඩක් සිදුරු තිබ්බට කමක් නැහැ. මොකද මේක වතුර ගතියට නැති නිසා මේක ගලාගෙන යන්නේ නැහැ. ඊට පස්සේ මම හැන්දක් අරගෙන මේවා පිරෙන්නම දාගන්නවා මේ මිශ්‍රණය. අපි මේකට පිපුම් කාරක දාන්නේ නැති නිසා මේ ප්‍රමාණය මේ විදිහටම තියෙනවා. ගොඩක් උඩට එන්නේ නැහැ. ඉතින් මේ විදිහට මම ඔක්කොම ටික දාගෙන ඉවරයි. ඊට පස්සේ මේ හැම එකක්ම පොඩ්ඩක් තට්ටු කරනවා. මිශ්‍රණය හදන්න පටන් ගන්නකොට මම රයිස් කුකර් එකට වතුර දාලා ඒක නටන්න තියලා තිබ්බේ. ඉතින් දැන් මම මේ විදිහට ස්ටීම් කරගන්නවා. ඔයාලට අනිත් භාජනයකත් ස්ටීම් කරගන්න පුළුවන්. රයිස් කුකර් එකේ කෑල්ල උඩට මේ විදිහට මම රෙදි කෑල්ලක් දාගන්නවා. මේ රෙදි කෑල්ල දාන එකෙන් අපි ස්ටීම් කරගන්න දේවල් වලට උඩට වතුර එන ප්‍රමාණය අඩු වෙනවා. මගේ රයිස් කුකර් එකේ දේවල් ස්ටීම් කරනකොට මේ පොඩි බෝල් එකෙන් 3යි මට තියාගන්න පුළුවන්. මා ළඟ තියෙන පොඩි රයිස් කුකර් එකක්. ඉතින් මේ විදිහට මම 3ක් තියලා ඊට පස්සේ පියනෙන් වහනවා. පියනේ සිදුරු දිනනවා නම් මෙන්න මේ විදිහට අපි ඒවත් වහගන්න ඕනේ. ඊට පස්සේ මම මේ ටික විනාඩි 20ක් විතර ස්ටීම් කරගත්තා. පියන ඇරලා බැලුවට ඔයාලට පාටින් හොයන්න බෑ මේක ස්ටීම් වෙලාද කියලා. අනිවාර්යෙන් මෙන්න මේ විදිහට බලන්න ඕනේ. මොකද මේක ස්ටීම් වෙනකොට පොඩි ලා පාටක් තමයි තියෙන්නේ. මේක මෙතනින් අයින් කරගත්තට පස්සේ තමයි මේකේ පැණි පාට හරි ලස්සනට එන්නේ. ඉතින් මේ ටූත් පික් එක ගැහුවට එකක්වත් පොඩ්ඩක්වත් ඇලෙන්නේ නැහැ. මේ වෙලාවේදී මම වෙනම පිඟානකට මේ ටික අයින් කරගන්නවා. ඊට පස්සේ මම අනිත් තුනත් මේ විදිහට තේලා ස්ටීම් කරගන්නවා. මේ ටික විනාඩි 2ක් විතර නිවුණාට පස්සේ මේ විදිහට ඉක්මනටම ගලව ගන්න පුළුවන්. නැත්තම් යට හරිය තෙත් වෙනවා. ඉතින් පිහියෙන් පොඩ්ඩක් බුරුල් කරලා මෙන්න මේ විදිහට තමයි මම ගලව ගන්නේ. ඉතින් මේ ටික ගලව ගත්තට පස්සේ බලන්න මේකේ හොඳ පෙනුමක් තියෙනවා. රසකාරක මුකුත් නැහැ. ඒ නිසා මේක ඔයාලට කිසිම බයක් නැතුව කෙනෙකුට විකුණන්න දෙන්න පුළුවන් රසකාරක නැහැ කියලා. ඉතින් බලන්න මේකේ උඩ හරියට හරිය ලස්සනට තියෙනවා සවු නිසා මම ඔයාලට ටිකක් කඩලා පෙන්නන්නම්. මේ බලන්නකෝ ඇතුළත් කිසිම තෙත ගතියක් නැහැ. හරියම හොඳට තියෙනවා.
ඔන්න ඉතින් මම එක කෑල්ලක් ඔයාලට කාලත් පෙන්නුවා මේ බලන්න මේක හරිම රසයි. සව් ටික එහෙම හොඳට තැම්බිලක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ වටිනා වීඩියෝ ඔයාලගේ යාළුවොත් එක්කත් ෂෙයා කරන්න. ඔයාලට ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් තීරුවේ අහන්න. මම හිතනවා මගේ පැහැදිලි කිරීම මම ඔයාලට හොඳටම කළා. ඉතින් අපි තවත් වටිනා වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලටත් ඔයාගේ පවුලේ හැමෝටම දීර්ඝායුෂ වේවා. නිරෝගීමත් දවසක් වේවා. ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා නිරයිස් YouTube channel එකට. අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ ඉදුණු කෙසෙල් වලින් රසම රස ස්වීට් එකක් හදාගන්න විදිහ. තේ වෙලාවට ඉක්මනට ලේසියෙන් හදාගන්න පුළුවන්. ඉතින් මේ බලන්නකො හොඳ රස පාටට තියෙනවා. තේ කඩයක් කරන කෙනෙකුට උනත් මේක හදලා තියාගන්න පුළුවන්. සතියක් වගේ කාලයක් කල් තියාගන්න පුළුවන්. ඒ විදිහට තමයි මම හදන්නේ. ඉතින් වීඩියෝ එක ඔක්කොම බලන්න. මෙන්න මේ වගේ හොඳට මිදුණු කෙසෙල් ගෙඩි දෙකක් මම අරගෙන තියෙනවා. ඔයාලට මේ වගේ ගොඩක් ඉදනකම් බලන් ඉන්න නැතුව කෙසෙල් ගන්නත් පුළුවන්. මම දැන් කෙසෙල් ගෙඩි දෙකේම පොත්ත අයින් කරලා මේ වගේ බෝල් එකකට දාගන්නවා. ඉතින් කෙසෙල් ටික ටිකක් පොඩි කරගන්න ඕනේ. ඒකට ගෑරුප්පුවක් තිබ්බහම හොඳටම ඇති. මම දැන් මේ විදිහට ගෑරුප්පුවෙන් කෙසෙල් ටික ඔක්කොම හොඳට පොඩි කරගන්නවා. මේකට මම දැන් හාල් පිටි මේස හැඳි 8ක් දාගන්නවා. ඉතින් ඔයාලට ඕනම જાතියක හාල් පිටි ගන්න පුළුවන්. මේක බෙදපු හාල් පිටි එක නෙවෙයි නිකන් ඔයාලට ගන්න පුළුවන්. ඊළඟට මම ඉරිඟු පිටි වලින් මේස හැඳි දෙකක් දාගන්නවා කෝන්ෆ්ලා කියලා. ඔයාලට මේක කඩෙන් මිලදී ගන්න පුළුවන්. ඉතින් ගෙනල්ලා ගෙදර තියාගත්තොත් එහෙම හැම වෙලාවම මේ වගේ ස්වීට් වර්ග හදනකොට ඔයාලට අනිවාර්යෙන්ම ඕන වෙනවා. ලුණු චූට්ටක් ඉහනවා. ලුණු චුට්ටක් ඉහලා මම මේ පිටි ටික හැන්දෙන් කලවම් කරනවා. ඊළඟට අපිට පොල් කිරි ඕන වෙනවා. පොල් කිරි අඬු කෝප්පෙන් දෙකක් තමයි මම දාගන්නේ. පොල් කිරි මිලිලීටර් වලින් නම් 500ක් වගේ වෙනවා. ඉතින් ඊට පස්සේ මේ ටික හොඳට දිය කරගන්න ඕනේ. කැට නැති වෙනකන් දිය කරගන්න ඕනේ. ඒ ටික දිය කරලා පැත්තකින් තියනවා. ඊළඟට මම ස්වීට් එක සෙට් වෙන්න දාගන්න මේ වගේ තැටියක් අරන් තියනවා. ඒකට පොල් තෙල් බිඳුවක් දාලා පොල් තෙල් බිඳුව ගා ගන්නවා තැටිය හැමතැනම. කරද මුංගු නැත්තම් එනසාල් කියන්නේ ඒ වගේ හතරක් අරගෙන බ්ලෙන්ඩර් එකේ පොඩි කොටසට දාලා මේ විදිහට කොටලා ගත්තා. මේක තේ හැන්දකින් එකක් වගේ ප්‍රමාණයක්. මෙතන මම ආමන්ඩ් ඇට කීපයක් කපලා තමයි අරගෙන තියෙන්නේ. මගේ ළඟ කජු ඉවර වෙලා නිසා තමයි මම ආමන්ඩ් ගත්තේ. ඉතින් ඔයාලා ළඟ තියෙනවා නම් කජු මැද 3-4ක් පොඩි කෑලි වලට කපලා අරගන්න. ඊළඟට මම කැරමල් එක හදාගන්න යන්නේ. ලිපේ ගින්දර සාමාන්‍ය අඩු ගින්දරේ තියෙන්නේ. සීනි කෝප්ප එකක් අරගෙන තියෙනවා. අඬු කෝප්පෙන් එකක් තමයි අරගෙන තියෙන්නේ. ඉතින් ඒකෙන් සීනි කෝප්ප කාලක් විතර මම මේ පෑන් එකට දාගන්නවා. මේ බලන්න මම ඉතුරු කරගන්න සීනි ප්‍රමාණය. කැරමල් එක ටිකක් තද පාටට අපේ ස්වීට් එකට දාගන්න ඕනේ නම් අනිවාර්යයෙන්ම මේ සීනි කෝප්ප කාලා ඔයාලා දාගන්න ඕනේ. දාගන්න සීනි ප්‍රමාණය මේස හැඳි 2-3ක් වුණොත් එහෙම හොඳ තද පාටට ඔයාලට ස්වීට් එක ගන්න බැරි වෙනවා. සීනි ටික මේ විදිහට ටිකක් තුනී කළා. ඉතින් මේ බලන්න මේ තියෙන විනාඩි 4කට විතර පස්සේ පාට මාරු වෙගෙන එනවා. ඉතින් මේක එක දිගටම ලිපේ තියාගන්න ඕනේ. සැරින් සැරේ මේ විදිහට පෑන් එක උඩට අරගෙන පොඩ්ඩක් කරකවලා තියන්න. මේ වෙලාවේදී ඔයාලා නටන උණු වතුර කෝප්ප භාගයක් ලෑස්ති කරගන්න. මේ තියෙන විනාඩි 8කට විතර පස්සේ පාට හොඳට මාරු වෙලා හරි ලස්සන පාටක් ඇවිල්ලා තියෙනවා. ගෝල්ඩන් කලර් එකට නෙවෙයි අපි මේ කැරමල් එක ගන්නේ ටිකක් තද පාටට ගන්න ඕනේ. මම දැන් මේකට ලෑස්ති කරගත්ත නටන උණු වතුර කෝප්ප භාගය එකතු කරනවා. එකතු කරලා මේ කැරමල් ටික ගල් වෙනවා වගේ වෙනවා. එතකොට ඒක මේ උණු වතුර එකේ දිය කරන්න ඕනේ. ඉක්මනට දිය වෙනවා. ඔක්කොම ටික දිය වුණාට පස්සේ ඉතුරු අයින් කරපු සීනි ටික මේකට දාලා දිය කරගන්න ඕනේ. ගොඩක් අය අමතක කරන තැනක් තමයි මෙතන කැරමල් එක හදාගෙන උණු වතුර දාලා දිය කරගත්තට පස්සේ ඉතුරු සීනි ටික දාන්න අමතක කරලා මට ගොඩක් අය කමෙන්ට් කරලා තියෙනවා. ඉතින් ඔයාලා මතක් කරලා මේ ඉතුරු සීනි ටික දාලා දිය කරගන්න.
සීනි ටික දැම්මට පස්සේ මේකේ පොඩ්ඩක් වතුර ගතිය වැඩි වෙනවා. ඉතින් මම විනාඩි 3ක් විතර මේක පොඩ්ඩක් හැඳිගගා තියාගන්නවා මේ පැණි ටික ටිකක් උකු වෙනකන්. මෙන්න මේ ප්‍රමාණයට උකුවට පැණි ටික එනකොට මම පොඩි කරගත්තු කෙසෙල් ටික එකතු කරගන්නවා. එකතු කරලත් මේක විනාඩි 5ක් 6ක් ලිපේ තියාගන්න ඕනේ. කෙසෙල් ටික මේ පැණි එකේ හොඳට තැම්බෙන්න ඕනේ. ස්වීට් එක නරක් වෙන්නේ නැතුව තියාගන්න නම් මේ විදිහට අනිවාර්යයෙන්ම කරන්න. මේ තියෙන විනාඩි 2-3කට පස්සේ ඔයාලට පේනවා ඇති මේකේ වතුර ගතිය ටිකක් වැඩි වෙලා තියෙනවා කෙසෙල් එකතු කරාට පස්සේ. දැන් ඔයාලට පේනවා ඇති මේ තියෙන විනාඩි 5-6කට පස්සේ මේකේ තියෙන වතුර ගතිය ගොඩාක් අඩු වෙලා තියෙනවා. ඉතින් මේ වෙලාවේදී මම හාල් පිටි මිශ්‍රණය එකතු කරනවා. එකතු කරලා මේක එක දිගටම හැඳිගගා තියාගන්න. ගින්දර ටිකක් වැඩි කරන්න. ගින්දර සාමාන්‍ය ප්‍රමාණයේ තියාගන්න. බය නැතුව හැඳිගගා තියාගන්න. අඩියට අල්ලන්නේ නැහැ. ගින්දර ගොඩාක් වැඩි කරගත්තොත් නම් අඩියට අල්ලනවා. ඉතින් ඔයාලට මේක මේ නන් ස්ටික් එකකම හදන්න ඕනේ නැහැ. ලංකාවේ කැවුම් එහෙම වෙන සාමාන්‍ය තාච්චියක උනත් හදන්න පුළුවන්. ලී හැන්දකින් හැඳි ගන්නත් පුළුවන්. විනාඩි 3-4ක් යනකොට මේකේ තියෙන වතුර ගතිය සම්පූර්ණ අඩු වෙලා මෙන්න මේ වගේ වෙනවා. ඉතින් මේ ස්ටෙප්ස් ටික ඔයාලා අනිවාර්යයෙන්ම හොඳටම බලා ගන්න. ලේසියෙන්ම කියලා දෙනවා වගේ නෙවෙයි. මේක ඔයාලා බාගෙට බාගත්තොත් එහෙම ලිපෙන් ඊළඟට මේක සෙට් වෙන්නේ නැහැ. කෑලි කපන්න බෑ ඇලෙනවා. ඒ වගේම ස්වීට් එක අමුරහ වෙන්නත් පුළුවන්, ඉක්මනින් නරක් වෙන්නත් පුළුවන්. ඔයාලා මේක ඉක්මනට හැදුවොත් එහෙම. ඉතින් මේ බලන්න මේ ප්‍රමාණයට වතුර හොඳටම හිඳිලා තියෙන්නේ දැන්. මේක තලපයක් වගේ නිකන් එකට ඇලිලා තියෙන්නේ. ඒ වෙලාවේදී මම කපාගත්තු ආමන්ඩ් ටික එකතු කරගන්නවා. දැන් මේකට පොල් තෙල් ටික ටික එකතු කර හොඳට හැඳි ගන්න ඕනේ. පොල් තෙල් වෙනුවට කෙනෙකුට මාගරින් හෝ බටර් එකතු කරගන්න පුළුවන්. මම මේ විදිහට පොල් තෙල් මේස හැන්ද එකතු කර තමයි මේක හැඳි ගාගන්නේ. පොල් තෙල් මේස හැන්දි 4ක් විතර මම මේකට දාගත්තා. මේ වෙලාව වෙනකොට මං ගින්දර පොඩ්ඩක් අඩු කරලා තියෙන්නේ. ඉතින් අඩු ගින්දරේ මේක ටිකක් හැඳි ගා ගන්න ඕනේ. විනාඩි 5-10ක් තියාගන්නකොට ඔයාලට මෙන්න මේ පාටට ගන්න පුළුවන්. ඒ වගේම මේක ගොඩාක් රස පාටයි ඔයාලට පේනවනේ. ඒ කියන්නේ හැඳි ගගා ඔයාලා විනාඩි 10ක් විතර එක දිගටම තියාගන්න. එතකොට මේකේ පාට මේ වගේ තද පාට වෙලා ඔයාලට ගන්න පුළුවන්. මේ ප්‍රමාණයට ආවට පස්සේ මම මේක තැටියට දාලා ඉක්මනටම තුනී කරගන්නවා. මෙන්න මේ ප්‍රමාණයට තමයි මම තුනී කරගත්තේ. ඔයාලට මේක තව ටිකක් තුනී කරගන්න පුළුවන් ඕනේ නම්. මම ටිකක් උසට තමයි හදාගත්තේ. ඉතින් මේක දැන් විනාඩි 10ක් 15ක් එළියේ තියලා තිබ්බහම නිකම්ම සෙට් වෙනවා. ෆ්‍රිජ් වල දාන්න කිසිම උවමනාවක් වෙන්නේ නැහැ. අනිත් එක ඔයාලා කල් තියා ගන්නකොට මේක ෆ්‍රිජ් එකේ තියාගන්න ඕනෙත් නැහැ. එළියෙම තියාගන්න පුළුවන්. විනාඩි 15කට විතර පස්සේ තමයි මම මේ කෑලි වලට කපා ගන්න. ඉතින් ඔයාලට කැමති ප්‍රමාණයේ කෑලි වලට කපා ගන්න පුළුවන්. තේ කඩයක් පොඩි කෑම කඩයක් කරන කෙනෙකුටත් මේ වගේ දෙයක් ලේසියෙන්ම හදලා තේ බොන්න යන අයට දෙන්න පුළුවන්. ඉතින් මේක අමුතුම රසක්. කෙසෙල් එකතු කරලා හරිම රසයි. කෑම කඩයක් කරන කෙනෙක් අනිවාර්යයෙන්ම රසට කෑම හදනවා වගේම පිරිසිදුවට ඒ කෑම තියන්නත් ඕනේ. මැස්සෝ අහන්න නැතුව ඒ වගේම ඔයාලා ගන්න භාජන හොඳට හොදලා ඒ දෙන දේ පිරිසිදුව දුන්නොත් එහෙම ගොඩාක් අය ඔයාගේ කෑම ගන්න එනවා. ඒක මම අත්දැකීමෙන් දන්නවා. සමහර වෙලාවට ලංකාවට ගිහින් කඩේකට ගියාම ඒ කඩවල තියෙන කෑම කන්න හිතෙන්නේ නැහැ. ඒ තරම්ම අපිරිසිදු තැන් තියෙනවා. ඉතින් එහෙම නැතුව හරි පිරිසිදුවට දෙන්න. ඉතින් මේ බාන මම ඔයාලට එකක් දැන් කඩලා පෙන්නන්නම්. හරිම රසට තියෙනවා. මං හිතන්නේ කඩෙන් මේ කෑල්ලක් ගන්න ගියොත් දැන් එකක් රුපියල් 100ක්වත් වෙනවා. ඉතින් මේක මං ගොඩක් ලොකු කෑලි වලට ගොඩක් උසට තමයි හදාගත්තේ.
ඔයාලට මේකෙන් තව පොඩි කෑලි කපා ගන්න පුළුවන්. කෑලි 10ක් විතර කපා ගන්න පුළුවන්. ඔන්න ඔයාලට තේ වෙලාවට කන්න ගන්න හොඳ රසට ස්වීට් එකක් හදාගන්න විදිහ මම කියලා දුන්නා. ඉතින් හදලා බලන්න. හදලා බැලුවොත් අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න. වීඩියෝ එක ඔයාගේ යාළුවොත් එක්කත් ෂෙයා කරන්න. බබාලට එහෙම හදලා දෙන්න. යාළුවා ගොඩාක් ආස වෙනවා මේකට. ඉතින් තවත් වටිනා වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාටත් ඔයාගේ පවුලේ හැමෝටම දීර්ඝායුෂ වේවා.